කියලා මැරෙන්නේ නෑ මම කවදාවත්ම. ඔව් තව උපදින්න ඕනෑම අය නෑ උපදින්න ඕනෑම ආයුධ තියෙන කාලේ සන්නද්ධයි තමයි කොහොමත්ම. ආ දෙන්න රැපෙන් ඩෝ කරන මම සෙල්ලමේ හොඳම ඩෝ. කවුද රැඟුවේ කියලා බලමුද? රැඟුව එපා වරින්ඩෝ මා ළඟට මම කියලා දෙන්නම් රාංගනේ ඩ්‍රාමා කරේ නැති උනාට මන්දනේ. උඹ තොරණයක් වගේ එකක් අර නැති අම්මා සිරි වෙන කතන්දරේ. ආගනින් ඩෝ මම කියන්නේ නෑ බ්‍රෝ. අනුන්ට කියන්නේ මම තොරණ දේ චොර වන දේවල් මම කියන්නේ නෑ බ්‍රෝ. ආ ආගම අංක එක බ්‍රෝ. යා ඩූම් වෙනවා. ඉඳලා හිටලා මා බූම් වෙනවා. ඔව් මම බූම් එක වීල් කරලා යන්න හදනවා. ඔව් යන්න හදනවා. මෙන්න මල්ලි රැප් අහගනින්න රැප්. දන්නේ නැති පපුන්ට මොකටද ට්‍රැප්? ඔව් ආස නෑ ආස නෑ මම ලොලන්ට ආසම නෑ. ආසම සම කරන්න හදන්න එපා. ඔළුවේ එකයි හිතේ එකයි. නෑඩ මං ගාව තිබේ එහෙම කිව්ලා. මං හොඳ පිරිසිදු හොඳම රිව්ලා කඩෝ රැප් දෙන්න ඩෝල් වෙනවා බම්මෝ. මම දෙනවා දෙන්න සන සනක පෝල් එකක් ගහපන් බ්‍රෝ. එතනින්ම උදව ඩෝ. අලා බලපන්කෝ කවුද මෝ මෝ I'm මෝ I those life not about talk කරන්න නෑ මම try try try. ආයු මට තාම පියඹන්න බෑ. කොහොම මං පියඹන්නේ නෑ. මම කොහොමත් බං පියඹන්නේ නෑ. මම තව පියඹුවෙත් නෑ. මට පියඹන්න අවශ්‍යමත් නෑ. ඔව් රඟනවා රැප් වල සමහරු මට පෙන්නන්න බැක් වල. මම දුවන්නේ කොහොමත් මේ රැප් වල. ඒව අලන්න නම් බෑ පිටසක් වල. දෙන මම මාරුස්සේ නෑ මම දාන එක එක මාරිස්සි. වරෙන් කියලා දෙන්න rap and poetry rhyming and under poetry. සමහරු කර හිතු රයිමින් සමහරුට බෑ බං පොයිට්‍රි. තේරුම දන්නේ නැති පක්කුත් එනවනේ මාත් එක්ක රැප් කරන්න ගද්දි. කවුද බං ඒ මෛත්‍රී? අදාළ නෑ මට නම් මෛත්‍රී. කරුණාවන් නම් කරුණාවේ වරෙන් කියලා දෙන්න මුදිතාවේ. නෑ තිබේ එක එක වාද. මං ඔව් අහලා තියෙන පංචමහා වාද. දෙන මම කාද කාද්දේ මම ෂර්ට් එක එල්ලන්නම් උඹගේ බෙල්ලෙන් අල්ලලා කාදෙන් එල්ලන්නම් ඔන්නේ ඔන්න එන්නන්නේ. ආයුධ දැක්කොතින් බය එතනම. යා මොකද වෙන්නේ කින් සිටි?.